ඉතින් ඔයා මේක තුලා ඉන්නේ ටීචර් උවිදු YouTube channel එක ගැන තවත් අලුත් වීඩියෝ එකකට. ඉතින් guys අද මම කියලා දෙන්නේ යන්නේ ඔයාගේ මොබයිල් ෆෝන් එකෙන් තනියම mockup art එකක් හදාගන්න කොහොමද කියලා. ඉතින් මේක ගොඩක්ම සරලයි. මේකට එකම application එකක් විතරයි ඕන වෙන්නේ. එහෙනම් guys අපි දැන් වීඩියෝ එක ගිහින් බලමු කොහොමද මේ වැඩ කරන්නේ කියලා. ඒ වගේම guys කියන්න ඕන දෙයක් තියෙනවා. ඔයා මගේ channel එක තමයි subscribe කරන්න නැත්නම් දැන් subscribe කරන්න අමතක කරන්න එපා. ඒකෙන් වීඩියෝ like කරන්න, share කරන්න, ඔයාගේ වටිනා comment එකක් දාන්න අමතක කරන්න එපා. එහෙනම් guys අපි දැන් අපේ වීඩියෝ එක ගිහින් බලමු කොහොමද මේ mockup picture එක හදාගන්නේ කියලා. guys ඉතින් ඔයාට මේ වැඩේ කරගන්න ඔයාට එක application එකක් ඕන වෙනවා. ඉතින් ඒක Play Store එකට හරි Apple App Store එකට ගිහලා install කරගන්න ඕනි. ඉතින් search කරන්න ඕනි Pixel Lab. again මෙන්න මේ තියෙන එක තමයි search කරගන්න ඕනි. ඉතින් මේ අවස්ථාවේදී මට Play Store යන්න බෑ. ඉතින් මොන වුණා ඔයා ඒ application එක open කරගන්න ඕනේ. ඒ කියන්නේ install කරලා open කරගන්න. මේ විදිහේ interface එක තමයි මේ application එකට තියෙන්නේ. ඉතින් ඔයා මේක open කරගන්න ඕනේ. cancel දෙන්න ඕනේ. මෙතන පොඩි new test එකක් එනවා. ඒක ඔයා delete කරගන්න ඕනේ. මෙන්න මෙතනින්. ඊට පස්සේ okay එක දෙන්න ඕනේ. ඊට පස්සේ මෙතන තියෙන තිත්තුන්ට යන්න ඕනේ. ඊට පස්සේ මෙතන තියෙන image size කියලා හදන්න ඕනේ. ඊට මෙතන තියෙන පොඩි ඊතලේ වන්න ඕනේ. ඊට මෙතන දෙන්න ඕනේ YouTube thumbnail කියලා. ඊට පස්සේ okay එක දෙන්න ඕනේ. මම ඔයාලට පළල description box එකේ link දෙකක් දාලා තියෙනවා. ඒ link දෙකෙන් ඔයා එක ෆොටෝ දෙක download කරගන්න ඕනි. ඉතින් ඒක ඔයා download කරගත්තට පස්සේ ඔයාට මෙතනින් Pixel Lab application එක මෙතන බලා ගන්න පුළුවන්. පොඩි ROM option එකක් තියෙනවා. ඒක ඔයා click කරන්න ඕනේ. ඊට පස්සේ මේ import කියන එක දෙන්න ඕනේ. ඊට පස්සේ ටිකක් පල්ලෙහාට ගියාට පස්සේ මම download කරගත්ත මම download කරන්න කිව්ව ෆයිල් එකක් තියෙනවා. ඒ කියන්නේ මෙන්න මේ ඉස්සරහම තියෙන ෆයිල් එක. ඒ කියන්නේ මෙන්න මේක. ඒක ඔයා එකපාරක් ඔබන්න ඕනේ. මෙතන තියෙන හරි ලකුණ දෙන්න ඕනේ. ඊට පස්සේ මේක ගන්නට හදා ගන්න ඕනේ. ඊට පස්සේ මෙතන ටෙස්ට් එකක් දානවා නම් මෙන්න මෙතන තියෙන ඒ අකුරද ක්ලික් කරන්න ඕනේ. ඊට පස්සේ මෙතන තියෙන ටෙස්ට් කියන එකට යන්න ඕනේ. ඊට පස්සේ මේක ඔයාට අවශ්‍ය ප්‍රමාණයට අරන් ගිහිල්ලා edit කියන එකට යන්න ඕනේ. ඊට ටයිප් කරන්න යන එක ඉතින් ටයිප් කරන්න ඕනේ. මම මෙතන ටයිප් කරනවා මගේ නම ටයිප් කරනවා. ඊට පස්සේ okay එක දෙන්න ඕනේ. ඊට ගානට adjust කරලා හදා ගන්න ඕනේ. ඊට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් color කියලා එකක් ඒක දෙන්න ඕනේ. ඊට පස්සේ එතන තියෙන black color ඒක ඔයාට කැමති පාටක් දෙන්න පුළුවන් මේකදී. ඊට font එකට යන්න ඕනේ. මම මේ font එකට දෙනවා. ඊට පස්සේ stroke කියලා එකක් තියෙනවා. ඒක enable කරන්න ඕනේ. ඊට පස්සේ stroke එක 100 එකක් විතර දා ගන්න ඕනේ. ඊට shadow එකට යන්න ඕනේ. ඒකත් enable කරන්න ඕනේ. එහෙනම් දීලා හරි ලකුණ දෙන්න ඕනේ. හරි. ඊට පස්සේ ඔයා මේ විදිහට ඔයාට කැමති ටෙස්ට් ගානක් ඇඩ් කරගන්න පුළුවන්. ඊට පස්සේ ආයෙ පාරක් ඔයා මේ මෙතන තියෙන මැද ලකුණට යන්න ඕනි. ඊට පස්සේ මේකට PNG image download කරගන්න ඕනි. ඉතින් ඔයාලට පුළුවන් Google එකට ගිහලා PNG image download කරගන්න. එහෙම නැත්නම් මම link දාලා තියෙන පළල description box එකේ ඒ link වලින් PNG image download කරගන්න පුළුවන්. ඔයාලට කැමති ප්‍රමාණයට download කරගන්න පුළුවන්. ඊට පස්සේ මෙතන import කියන එකට යන්න ඕනි.
ඊට පස්සේ ඔයාලා ඩවුන්ලෝඩ් කරපු PNG image ටික මෙතෙන්ට දාගන්න ඕනි. මම ලෝඩින් එක දානවා. ගෝපාලෝ සුප්පගේ දෝච ඉරිනෙත්තේච මන්දියෝ මේක මේ හරියට විතර අරන් ගිහිල්ලා ඊට පාරක් මම ඉම්පෝට් කරනවා. අපි මේ පාර මේක දාගමු. මේ හරියට දාන්න ඕනි. පාරක් ඉම්පෝට් එකට යන්න ඕනි. ඊට පස්සේ මම මේක දාගන්නවා. ඔයා මතක තියාගන්න ඕනේ ඔයාම ඇඩ් කරන හැම PNG image එකක් කරාට පස්සේ ඔයාර ටයිප් කරපු ටෙක්ස්ට් එක මත ගවරක් දෙන්න ඕනේ. එතකොට විතරයි ඔයාලට එක ගන්න පුළුවන්. ඊපස්සේ මම එකට තව PNG image එකක් දාගන්නවා. මේක මම මේ උවිදු කියන එක පොඩ්ඩක් මෙහාට දාලා මේක මෙහාට දාගන්නවා. හරි පස්සේ හරි ඉතින් අපි අපේ මොකප් ආර්ට් එක භාගයක් විතර භාගයක් කියන්නේ ඇත්තටම 4/3ක් විතර වැඩ ඉවරයි. ඊට පස්සේ අපිට තියෙනවා මෙන්න මෙතන පොඩි ඔයාලට බලා ගන්න පුළුවන් කොටු සලකුණා ඔයා දෙන්න ඕනි. ඊට පස්සේ මෙන්න මෙතන තියෙනවා පොඩි හරි ලකුණක වැරදි ලකුණ ඒක ඔයා දෙන්න ඕනි. ඊට පස්සේ මේ හැම එකම මෙහෙම ටික් එකක් දාගන්න ඕනි. ඊට පස්සේ ඔයා මෙන්න මෙතන තියෙන ඒක දෙන්න ඕනි. ඕකේ දෙන්න ඕනි. ඊට පස්සේ ආයපාරක් මෙතනට යන්න ඕනි. හරි. එහෙනම් guys අපේ PNG image එක නෙමෙයි අපේ මොකක් ආර්ට් එක ready. ඉතින් අපි දැන් මේක save කරගමු. ඉතින් save කරගන්නේ save කරගෙන ඉපඩි අනුමැදින් පොඩි කොඩියක් තියෙනවා. ඒක දෙන්න ඕනි. හොඩ්ඩක් දීලා ඒ කොටුව නැති කරන්න ඕනේ. ඉතින් save කරන්න මෙන්න මෙහෙම මෙන්න මෙතන තියෙනවට බලා ගන්න පුළුවන් පොඩි ෆයිල් එක ලකුණක් ඒක දෙන්න ඕනේ. ඊට පස්සේ save as image එක දෙන්න ඕනේ. ඊට මෙතන තියෙන save to gallery කියලා එකක් ඒක දෙන්න ඕනේ. ඊට පස්සේ image එක save වෙනවට බලා ගන්න පුළුවන්. ඊට පස්සේ පොඩි ad එකක් එනවා. loads mobile ad එක යනකම් ඉන්න ඕනේ. ඔය app එක මම close කරා. මේකෙන් බැක් වෙනවා මම ගැලරියට යනවා. කියන්න ඕනේ වීඩියෝ එක පොඩ්ඩක් මගදී හිට්ටා. ඒ වීඩියෝ කැන්සල් වුණා. නිසා දැන් මේ අලුත් වීඩියෝ එකකින් ආයෙන්නේ. ඉතින් මේ තියෙන්නේ අපේ මොකක් පාර්ට් එක. ඉතින් මම ඊළඟ වීඩියෝ එකකින් කියලා දෙන්නම් නිකන් සාමාන්‍යයෙන් මොකක් පාර්ට් එකක්මයි ඒක. ටිකක් වෙනස් විදිහ මොකක් පාර්ට් එකක්. ඉතින් මේ වීඩියෝ එකේ අපි හම්බ වෙනු. ඒ කියන්නේ මේක තමයි. ඉතින් මේක ඊළඟ වීඩියෝ එක තමයි ඒක. ඉතින් අපි එන මේ වීඩියෝ එක හම්බ වෙමු. එතකන් අපි ගිහින් එන්න. ඔය මතක තියාගන්න අපේ YouTube channel එක subscribe කරන්න දැන් subscribe කරලා bell එක ගහගෙන යන්න. මේ වීඩියෝ එක like කරන්න, දැන් share කරන්න, comment කරන්න අමතක කරන්න එපා. එහෙනම් guys අපි දැන් අපේ වීඩියෝ එක ඉවරයි. එහෙනම් අපි තවත් දවසක තවත් අලුත් වීඩියෝ එකකින් හම්බ වෙමු. එතකන් හැමෝටම මුස්සන්න. Stay safe, stay cool.